ඉතින් මේ තියෙන අලුතෙන් රිලීස් වුණු සුපිරිම ඇප් එකක්. ඔයාලට මේකෙන් පැකේජ් බයි කරලා වගේම ගේම් ගහලා වගේම රෙෆරල් කරලත් ෆ්‍රී මුදල් උපයන්න පුළුවන්. ඉතින් මේකෙන් ඔයාලට සුපිරියට අතට දැනෙන මුදලක් මාසය අවසානයට එකතු කරගන්න පුළුවන්. ඉතින් අපි දැන් යමු වීඩියෝ එකට. මේ වීඩියෝ එක අවසානයට තියෙනවා මම කොහොමද මේකෙන් අතට දැනෙන ලොකු මුදලක් විත්ඩ්‍රෝල් කරගත්තේ කියලා. ඔන්න ඉතින් අද ඔයාලට අරන් ආවේ අලුතෙන්ම රිලීස් වුණ කවුරුත් දන්නේ නැති කවුරුත් මේ වෙනකල් වීඩියෝ එකක් ගෙනල්ලා නැති Lion Land ශ්‍රී ලංකා කියන අලුත්ම ඇප් එක ගැන විස්තරයක්. ඉතින් මේ ඇප් එකෙන් ඔයාලට පුළුවන් පැකේජ් බයි කරලා වගේම ගේම් ගහලත් සල්ලි හොයන්න. මං දැන් පෙන්නන්නම් පැකේජ් එකක් බයි කරන විදිය. මේ තියෙන්නේ මේ පැකේජ් වර්ග ටික. මේ ඔයාලට පුළුවන් මෙතනින් කැමති පැකේජ් එකක් බයි කරගන්න. 1500, 3500, 8000 ඉඳලා තියෙනවා. එතකොට මේ අවසාන තීරුවේ තියෙනවා දින මාස දෙකකට ඔයාලට පැකේජ් එකට ගෙවන ගාන. ඒ වගේම මේ පල්ලෙහා තියෙනවා පැකේජ් වලට අදාළ කොන්දේසි ටික. ඉතින් ඒ වගේම පැකේජ් බයි කරලා වගේම ඔයාලට පුළුවන් මේකේ තියෙන ගේම් ගහලත් සල්ලි හොයන්න. මේකේ තියෙනවා ක්‍රෑෂ් ගේම්, තව ගේම් ගොඩක් තියෙනවා. මේක අලුත් ඇප් එකක් හින්දා ඔයාලට සාමාන්‍යයෙන් ගොඩක් සල්ලි උපයන්නත් පුළුවන්. මුදල් සෑහෙන්න උපයන්න පුළුවන් මේක අලුත් ගේම් එකක් හින්දා. ඒ වගේම මේකේ තියෙනවා ලකි වීල් කියලා ඔප්ෂන් එක. ඒ ලකි වීල් එක ඔයාලට දවසට එකපාරක් කරකවන්න දෙනවා. ඒ ලකි වීල් කියන ඔප්ෂන් එක දවසට එකපාරක් කරකවුවම ඔයාලට ඒකෙන් මුදලක් උපයන්න පුළුවන්. ඒ උපයන මුදලත් ඔයාලගේ ඇකවුන්ට් එකට එකතු වෙනවා. ඒ වගේම තව තියෙනවා මෙතන ඔයාලට මම දැන් කියලා දෙන්න හදන්නේ විත්ඩ්‍රෝවල් කරන විදිය. මෙතන විත්ඩ්‍රෝවල් කියන එකට ටච් කරාම ඔයාලට මෙතන තියෙනවා මේකේ ඇවිල්ලා මිනිමම් විත්ඩ්‍රෝවල් එක ඇවිල්ලා 1025න් පටන් ගන්න ඔයාලට පුළුවන් 1025 ඉඳලා ඕනම ගාණක් විත්ඩ්‍රෝවල් කරන්න. එතකොට මේක ඔයාලට හරි ලේසි, මේක තියෙන්නේ සිංහලෙන්. ඔයාලට මෙතන කරන්න තියෙන්නේ ඔයාලා විත්ඩ්‍රෝවල් කරන ගාණයි. ඒ කියන්නේ ඔයාලගේ ගෙවීම ක්‍රමය USD ද ක්‍රිප්ටෝ ද සල්ලිද කියලා. එතකොට මෙතන ඔයාලගේ බැංකු ගිණුමේ විස්තර දාන්න තියෙනවා. ඒ විස්තර ටික දාලා මෙතනින් withdraw now කියන එක ටච් කරන්න තියෙන්නේ. එතකොට ඔයාලගේ ඇකවුන්ට් එකට සල්ලි වැටෙනවා. ඉතින් ඒ වගේ ඔයාලට පුළුවන් මේ ගේම් එකෙන් විත්ඩ්‍රෝල් එකක් ලේසියෙන්ම ගන්න. ඒ වගේම තව පුළුවන් මේකේ පැකේජ් බයි කරලා මේ ඇඩ් බලනවට අමතරව ගේම් ගහලත් සල්ලි හොයන්න. මෙතන තියෙන ක්‍රෑෂ් ගේම් කියලා ඔප්ෂන් එක. ඒ ක්‍රෑෂ් ගේම් කියන එකට ටච් කරලා ඔයාලට පුළුවන් මේ වගේ මේක ඇවිල්ලා ලයිව් ක්‍රෑෂ් ගේම් එකක්. ඔයාලට දැන් පේනවා ඉතින් මෙතන ගොඩක් දෙනෙක් සෙල්ලම් කරනවා. ඔයාලට පුළුවන් මේ ක්‍රෑෂ් ගේම් එක සෙල්ලම් කරලත් සල්ලි හොයන්න. ඒකෙන් එකතු වෙන සල්ලිත් ඔයාලට ඇකවුන්ට් එකට ඔයාලගේ බැංක් ඇකවුන්ට් එකට ගන්න පුළුවන්. ඒ අර විත්ඩ්‍රෝල් ඔප්ෂන් එකෙන්ම තමයි ඒ සල්ලිත් ගන්න තියෙන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට ක්‍රෑෂ් ගේම් එක සෙල්ලම් කරලත් මුදල් උපයන්න පුළුවන්. ඒ වගේම පැකේජ් එක බයි කරලා ඒකේ ඇඩ් බලලා නිකන් වුණත් සල්ලි හොයන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පුළුවන් තව ඔයාලගේ රෙෆරල් කෝඩ් එක කියන්නේ ඔයාලගේ මේ ගේම් එකේ ලින්ක් එක තව කෙනෙක්ට ෂෙයා කරලා ඒකෙමුත් සල්ලි හොයන්න. එතකොට ඔයාලට එක්කෙනෙක්ට මේ ඔයාලගේ ලින්ක් එකෙන් එක්කෙනෙක් රෙජිස්ටර් වෙනකොට ඔයාලට රුපියල් 100ක මුදලක් හම්බ වෙනවා. ඔයාලට ඒ විදිහටත් මේකෙන් මුදල් උපයන්න පුළුවන්. ඒ වගේම මේකේ තව ගේම් ගොඩක් තියෙන ඒවා තාම ලෝඩින් වෙන ගමන්, ඒ කියන්නේ මේ ගේම් තාම රිලීස් වෙන ගමන්, රිලීස් වෙන ගමන් ඔයාලට ඒ ගේමුත් සෙල්ලම් කරන්න පුළුවන්. ඉතින් මේක ඇත්තටම හොඳ ඇප් එකක්. මොකද ඔයාලට පැකේජ් බයි කරලා ඇඩ් බලලා වගේම ගේම් ගහලා සල්ලි හොයන්න පුළුවන්. ඉතින් මෙතන උඩ තියෙන්නේ ඔයාලට බලන්න තියෙන ඇඩ් ගන්න. මම නම් අද දවසට දෙන ෆ්‍රී ඇඩ් පහම බලලා තියෙන්නේ. ඉතින් මම මේකට සල්ලි දාලා දැන් ගොඩක් සල්ලි අරන් තියෙනවා. මම ඔයාලට ඒ සල්ලි ගත්ත ස්ක්‍රීන්ෂොට් එක අවසානයට දාන්නම්. ඉතින් ඔයාලට මාසය අවසානයේ මේ වගේ අතට දැනෙන සුපිරි මුදලක් උපය ගන්න ඕන නම්, මේ වගේ තව ගේම් ගැන විස්තර දැනගන්න ඕන නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්.